අයිබෝවන් සුබ දවසක් සොයන් ලයිෆ් channel එකට යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම වීඩියෝ එකක් අරගෙන ආවා. කලින් වීඩියෝ එකෙත් මම කරේ එක එක මැහුම් ක්‍රම 6ක් යටතේ එක එක විදිහේ කොළ වර්ග 6ක් මැහුවා. ඒ විදිහටම අදත් මම මේකේ දෙවෙනි කොටස විදිහට තවත් කොළ වර්ග 5ක් මහන විදිහ තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් අපි බලමු මේක මහන්නේ කොහොමද කියලා. මෙන්න මේ කොළය ලේසි මැස්මෙන් කොහොමද මහන්නේ කියලා දැන් අපි බලමු. අපි මේ කොළේ ටිකක් මෙහෙම ඇතුළට වෙන්න තමයි මුලින්ම ඉදි කටු උඩට ගන්න. මෙන්න මේ හැරයෙන් වගේ. මේ මාරගෙන ඊට පස්සේ එතනින්ම ආපහු අපි ඇතුළට දාලා ගන්නවා මේ කොළේ අවසාන කෙළවරේ. අරගෙන මෙහෙම ඉදි කටුව වටේ කරටුවා නෝල දැන් ගත්තා. මේ තියෙන්නේ දැන් එතනින්ම පහළට ආපහු ඉදි කටුව ගත්තා. එතනින් ඉදි කටුවට ගත්තා. නැවතත් එතනින්ම ඉදි කටුව අරගෙන අපි මේ මල මහන්න යන්නේ බ්ලැන්කට් ස්ටිච් එකකින්. ඒකෙදි අපි මෙන්න මේ මෙතන මැදින් තමයි මුලින්ම ඉදි කටුව උඩට ගන්න. අපි දැන් මෙතන ඉඳලා නැවත මේ ඉදි කට්ට ගත්ත තැනටම ඕන ගන්න. අපි අනිත් හැම කොලේදීම ගොඩක් වෙලාට කරන්නේ මේ ඇතුළේ ඉඳලා තමයි එළියට මැහුවේ. දැන් මේකෙදි තියෙන්නේ එළියේ ඉඳන් ඇතුළට තමයි අපි මේක මහගෙන යන්නේ. මම මේ කොලේ මහන්න යන්නේ සැටින් ස්ටිච් එකෙන්. අපි මේ කොලේ මහදී පොඩ්ඩක් විතර මේ පැත්තට වෙන්න තමයි ඉදි කටුව උඩට ගන්න ඕන. අනිත් මේ පැත්තෙන් ඉඳලා ආපහු මේ නූල ගත්තු තැනටම ලං කරලා තමයි නැවත ඉදි කටුව උඩට ගන්න.
මේ විදිහටම අපි මේ දිගට මේ කොලයක මේ කොටස මහනවා. ඊළඟට මේ කොටස මහනවා. අන්තිමට මේ මැද කොටස මහනවා. මම දැන් fishbone stitch එකෙන් කොළ වර්ග දෙකක් මහන හැටි තමයි කියලා දෙන්න යන්නේ. එකම මැස්මෙන් හැඩ වෙනස් කොළ වර්ග දෙකක්. මම දැන් මෙතන මේ මහන්න යන්නේ කොළ එක කොළයක් නෙමෙයි අර තනකොළ පඳුරක් වගේ එකක් මහන්න තමයි හදන්නේ. ඒකේ මෙන්න මේකේ මහලා තියෙන්නේ මෙන්න මේ වගේ බිමටම දානතු වගේ අන්න ඒ වගේ කොළයක් මහන්න විදිහ තමයි මම මේ කියලා දෙන්නේ. උඩින්ම නූල ගත්තා. මේ වගේ පොඩි දුරක් තියලා ආයේ පහතට ගත්තා. ඊට පස්සේ අපි මේ මහපු නූලට පොඩ්ඩක් විතර පහතින් නූල උඩට අරගෙන නැවතත් මේක පහත් දානවා මෙන්න මේ කොලේ මේ පැත්තට වෙන්න. හැඩේ අරගෙන මෙන්න මේ විදියට. නැවතත් ඒකට සමාන්තරවම අනිත් පැත්තෙන් අපි කොනේ ඒ නූල ආයේ අනිත් පැත්ත ලයින් එකකට වෙනකම් ගන්නවා. නැවතත් මේ පැත්තේ මේ නූල වැදුණු තැනට උඩින් අරගෙන ආයේ ඒ නූල මේ පැත්තෙන් මේ කලින් නූලට පොඩ්ඩක් පහළට වෙන්න නූල ගන්න. මෙන්න මේ විදියට. නැවතත් මේකේ අපි කලින් නූලට උඩින් මෙතන ආයේ අතරමැදින් මේ නූලට උඩින් නැවත මේ නූලට එතන උඩින් ආයේ මේ පැත්තේ අපි ඒක පොඩ්ඩක් ඇන්ගල් කරන පොඩ්ඩක් හැඩේ තියෙන විදිහට තමයි වහගෙන යන්නේ. මම හිතනවා දැන් මේ හැම ඔයාලට තේරෙන්නේ නැති කියලා. මේ කොලේ අපි මහන්නේ fishbone stitch එකෙන්ම තමයි. ඒ උනාට ටිකක් වෙනස් අපි මේක මහන විදිය. මේ කොලේ හැඩෙත් වෙනස්නේ. ඒකෙදිත් මෙතන උඩින්ම තමයි මුලින්ම ඉදිකට උඩට ගන්නෙ. නැවතත් මේ පහතට දැම්මා. ඊළඟට මෙතන ළඟින්ම පොඩ්ඩක් හැඩේ තියෙන පල්ලෙහෙන් ඉදිකට උඩට ගත්තා. නැවත මෙන්න මේ මහපු මැහුමට මේ පැත්තෙන් දකුණු අත පැත්තේ අපි ඉදිකට ආයේ පහතට ගත්තා. මෙතන අපි ආයේ මේ පැත්තේ ඒ විදිහමයි මෙතන උඩට ගත්තා.
අපි දැන් මේක මහද්දි මේ කතරේ වගේ වදින්නේ මේ කොලේ මැදින්. අපි මෙහෙම දෙපැත්ත ෆිල් කරගෙන යනවා. අපි කලින් කොලේ මහද්දි කරේ කොලේ අවසානෙටම තමයි මේ විදිහට මෙහෙම ගැහුවේ. වහගන්න අපි මේකෙදි ඒ විදිහට කතරේ ගන්නෙ මේ කොලේ මැදට. මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට්ස් මාර්ගයෙන් අහලා දැනගන්න පුළුවන්. නැවතත් තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.